අද කාලේ සල්ලි හම්බ කරන එක ලේසි නෑ. හැබැයි ඊට වඩා අමාරුයි හම්බ කරපු සල්ලි ටික ආරක්ෂා කරගෙන ඒකින් තවත් සල්ලි උත්පාදනය කරන එක. ගොඩක් දෙනෙක් හිතන්නේ ආයෝජනය කරනවා කියන්නේ ලොකු සල්ලිකාරයන්ට විතරක් අයිති දෙයක් කියලා. හැබැයි ඒක සම්පූර්ණ වැරදි මතයක්. අද අපි මේ වීඩියෝ එකකින් කතා කරන්නේ ඔබේ අනාගතයේ මූල්‍යමය වශයෙන් ස්ථාවර කරගන්න පුළුවන් හොඳම ආයෝජන වර්ග 10ක් ගැන. මේ හැම දෙයක්ම පැහැදිලි කරන්න මම අද උදාහරණයකට ගන්නේ අපි ධනපාලව. ධනපාල කියන්නේ මීට අවුරුදු කිහිපයකට කලින් සාමාන්‍ය රස්සාවක් කරපු මාසාන්තිමට අතේ සතිය නැති වුණු කෙනෙක්. හැබැයි ධනපාල තමන්ගේ හිත වෙනස් කරගත්තා. ඔහු ඉගෙන ගත්තා සල්ලි වෙනුවෙන් වැඩ කරනවා වෙනුවට සල්ලි තමන් වෙනුවෙන් වැඩ කරවන්නේ කොහොමද කියලා. අද ධනපාල ඉන්නේ මූල්‍යමය වශයෙන් ඊටාම ස්ථාවර මට්ටමක. ධනපාලී ගමන ආපු විදිහ සහ ඔහු තෝරාගත්ත ආයෝජන 10 මොනවද කියලා අපි දැන් එකින් එක බලමු. හදිසි අරමුදල ඉමර්ජන්සි ෆන්ඩ්. මුලින්ම ධනපාල කලේ එයාගේ ආරක්ෂාව තහවුරු කරගන්න එක. ඕනෑම ආයෝජකයෙක් මුලින්ම තමන්ගේ පදනම හදාගන්න ඕන. ධනපාල තමන්ගේ මාසික වැටුපින් පොඩි කොටසක් වෙන් කරලා මුලින්ම හදිසි අරමුදලක් හැදුවා. ඔහු තමන්ගේ මාස 6ක වියදමට සමාන මුදලක් ස්ථාවර තැන්පතුවක එහෙමත් නැත්නම් ෆික්ස් ඩිපොසිට් එකක දැම්මා. ඇයි ධනපාල මේක කළේ? කොටස් වෙළඳපොළ හෝ වෙනත් ව්‍යාපාර කඩා වැටුණත් තමන්ගේ ජීවිතය පවත්වාගෙන යන්න මේ මුදල යාට ලොකු හයියක් වුණා. ලංකාවේ වර්තමාන පොලි අනුපාතය එක්ක බලද්දී ස්ථාවර තැන්පතු කියන්නේ ලොකු ලාභයක් ලැබෙන තැනක් නෙවෙයි. මොකද රටේ උද්දමනය වැඩි වෙද්දී සල්ලිවල අගය අඩු වෙනවා. ඒ නිසා ධනපාල මුළු සල්ලියම මේකේ දැම්මේ නැහැ. ඔහු මේක පාවිච්චි කළේ ආරක්ෂිත පියවරක් විදිහට විතරයි. දෙවනි පියවර විදිහට ධනපාලට ඕන වුණා එයා නිදාගෙන ඉන්න අතරෙත් සල්ලි හම්බ වෙන ක්‍රමයක්. ඒකට එයා තෝරාගත්තේ කොළඹ කොටස් වෙළඳපොළ. ධනපාල නිකන්ම අහුවෙන කොටස් ගත්තේ නැහැ. ඔහු කලේ ලංකාවේ තියෙන ප්‍රබලම සමාගම් ගැන අධ්‍යයනය කරපු එක. උදාහරණයකට බැංකු ශේස්ත්‍රය, සංනිවේදන ශේස්ත්‍රය වගේ හැමදාම ලාභ ලබන සමාගම්වල කොටස් ඔහු මිලදී ගත්තා. ඔහු කොටස් මිලදී ගත්තේ අදාරන් හෙට විකුණන මානසිකත්වයෙන් නෙවෙයි. ඔහු බැලුවේ අවුරුදු 5ක් 10ක් වගේ දිගුකාලීනව ඒ සමාගම්වල කොටස්කරුවෙක් වෙන්න. සමාගම ලාභ ලබද්දී ධනපාලට ලාභාංශ එහෙමත් නැත්නම් ඩිවිඩන්ඩ්ස් ලැබුණා. ඒ වගේම කාලයත් එක්ක ඒ සමාගම්වල වටිනාකම වැඩි වෙද්දී ධනපාල සතු කොටස්වල මිලත් ඉහළ ගියා. මේක තමයි ධනපාලගේ වත්කම වේගයෙන්ම වැඩි කරපු තැන. 3. ඉඩම් සහ දීපල රියල් එස්ටේට්. සල්ලි ටිකක් එකතු වුණාම ධනපාල ඊළඟට අවධානය යොමු කළේ අපේ රටේ මිනිස්සු වැඩියෙන්ම විශ්වාස කරන දෙයකට. ඒ තමයි ඉඩම් සහ දීපල ආයෝජනය. ඔහු නිකම්ම කැලාවක ඉඩමක් ගත්තේ නැහැ. ධනපාල බැලුවේ සංවර්ධනය වෙමින් පවතින නගරයකට ආසන්න පහසුකම් තියෙන තැනක කුඩා ඉඩමක් ගන්න. ඉඩම් මිල අවුරුද්දෙන් අවුරුද්ද වැඩි වෙනවා. ධනපාලට තිබ්බේ ඉවසීමෙන් ඒ ඉඩම තියාගෙන ඉන්න එක විතරයි. ඊට අමතරව ධනපාල තවත් දෙයක් කළා. ඔහු කුඩා ගොඩනැගිල්ලක් හදලා ඒක කුලියට දුන්නා. දැන් ධනපාලට මාසෙකට රුපියල් 50000කට වඩා වැඩි කුලී ආදායමක් ලැබෙනවා. මේක තමයි ධනපාලගේ නිෂ්ක්‍රීය ආදායම. ඔහු වැඩ කළත් නැතත් මාසේ අන්තිමට ඒ සල්ලි ටික ධනපාලගේ ගිණුමට එනවා. 4 වෙනි පියවර විදිහට ධනපාල තෝරාගත්තේ රත්තරන්. රටේ ආර්ථිකය අස්ථාවර වෙන වෙලාවට රුපියලේ අගය වේගයෙන් අඩු වෙන වෙලාවට ධනපාලගේ පිහිටට ආවේ රත්තරන්. ධනපාල රත්තරන් ගත්තේ ආභරණ විදිහට නෙවෙයි. ඔහු මිලදී ගත්තේ රන් කාසී හෝ පිරිසිදු රන් බිස්කට්. මොකද මාල වලලු හදද්දී යන අත්කුලිය හෝ චේතනය ආයෝජනයක් විදිහට බලද්දි පාඩුවක්. ධනපාල දන්නවා ලෝකේ මොන ප්‍රශ්නයක් ආවත් රත්තරන් වල අගය කවදාවත් බිඳුවට වැටෙන්නේ නැති බව. ඔහුගේ ආයෝජන කලඹින් 10% විතර ඔහු රත්තරන් වෙනුවෙන් වෙන් කළා. මේක හරියට යාගේ මුදල් වලට දාපු රක්ෂණයක් වගේ වුණා. 5. භාණ්ඩාගාර බිල්පත් ට්‍රෙෂරි බිල්ස්. බැංකුවලටත් වඩා ආරක්ෂිතව ඒ වගේම බැංකුවලටත් වඩා වැඩි පොලියක් ගන්න ධනපාල පාවිච්චි කරපු 5 වෙනි ක්‍රමය තමයි භාණ්ඩාගාර බිල්පත් සහ බැදුම් කර. ඔහු රජයේ භාණ්ඩාගාර බිල්පත්වල ආයෝජනය කළා. මේකෙදි වෙන්නේ අපි රජයට ණය මුදලක් දෙන එක. රජය අපිට ඒ වෙනුවෙන් සහතික කළ පොලියක් ගෙවනවා.
ලංකාවේ මෑතකදී පොලී අනුපාත 25% වගේ ඉහළ මට්ටමක තිබුණ කාලේ ධනපාල මේ හරහා විශාල ලාභයක් ලැබුවා. මේකේ තියෙන ලොකුම වාසිය තමයි රජයක් කවදාවත් තමන්ගේ දේශීය ණය පහර හරින්නේ නැතිවීම. ඒ නිසා ධනපාලට කිසිම බයක් නැතුව තමන්ගේ විශාල මුදලක් මෙතන ආයෝජනය කරන්න පුළුවන් වුණා. 6. යුනිට් ට්‍රස්ට්. හැමෝටම කොටස් වෙළඳපොළ ගැන ඉගෙන ගන්න හෝ ඉඩම් හොයන්න වේලාවක් නැහැ. ධනපාලත් එයාගේ කාර්යබහුල කාලවලදී මේ ප්‍රශ්නයට මුහුණ දුන්නා. ඒකට එයා හොයාගත්ත 6 වෙනි උත්තරය තමයි යුනිට් ට්‍රස්ට්. ඔහු විශ්වාසවන්ත අරමුදල් කළමනාකරණ ආයතනයකට මුදල් ලබා දුන්නා. එතන ඉන්න විශේෂඥයෝ ධනපාලගේ සල්ලි අරන් ඒවා විවිධ තැන්වල ආයෝජනය කරලා ධනපාලට ලාභයක් ලබා දුන්නා. මේකේ තියෙන විශේෂත්වය තමයි රුපියල් 1000ක් වැනි සුළු මුදලකින් වුණත් ධනපාලට මේ ආයෝජනය පටන් ගන්න පුළුවන් වීම. ඔබටත් ලොකු දැනුමක් නැත්නම් ධනපාල වගේ යුනිට් ට්‍රස්ට් එකකින් ගමන පටන් ගන්න පුළුවන්. 7 වෙනි පියවර බිස්නස්. 7 වෙනි පියවර විදිහට ධනපාල තමන්ගේම ව්‍යාපාරයක් හෝ වෙනත් ව්‍යාපාරයක කොටස් මිලදී ගත්තා. ධනපාල හැමදාම රස්සාවක විතරක් එල්ලිලා හිටියේ නැහැ. ඔහු තමන්ගේ නිපුණතාවයක් පාවිච්චි කරලා අර්ධකාලීන ව්‍යාපාරයක් පටන් ගත්තා. ඒ වගේම තමන්ගේ යහළුවෙක් පටන් ගත්ත සාර්ථක කුඩා හෝටලයකට ධනපාල ප්‍රාග්ධනය ලබා දුන්නා. ඔහු එතන වැඩ කරන්නේ නැහැ. හැබැයි ඒ ව්‍යාපාරයේ අයිතියෙන් කොටසක් ධනපාලට තියෙනවා. මේකෙන් ධනපාලට ලැබෙන ලාභය බැංකු පොලියට වඩා ගොඩක් වැඩි. හැබැයි මේකේ අවදානමක් තියෙන නිසා ධනපාල ඒ ව්‍යාපාරය ගැන හොඳට හොයලා බලලයි සල්ලි දැම්මේ. 8. රක්ෂණ ඉන්ෂුරන්ස් ඇන්ඩ් රිටයර්මන්ට්. 8 වෙනි පියවර විදිහට ධනපාල විශ්‍රාම සැලසුම් සහ රක්ෂණ ගැන අවධානය යොමු කළා. ආයෝජනය කරනවා වගේම තමන්ගේ ජීවිතයට එන අවදානම් කළමනාකරණය කරන්නත් ධනපාල දක්ෂ වුණා. ඔහු හොඳ ජීවිත රක්ෂණයක් සහ වෛද්‍ය රක්ෂණයක් ගත්තා. ඔබට හිතෙන්න පුළුවන් මේක ආයෝජනයක් නෙවෙයි වියදමක් කියලා. හැබැයි ධනපාල එහෙම හිතුවේ නැහැ. හදිසියේ අසනීපයක් වුණොත් එයා අවුරුදු ගණනාවක් මහන්සි වෙලා එකතු කරපු ආයෝජන විකුණන්න සිද්ධ වෙනවා. ඒක වැළැක්වුවේ රක්ෂණය මගින්. ඒ වගේම ඔහු පෞද්ගලික විශ්‍රාම වැටුප් සැලසුමකට දායක වුණා. ඒ හරහා ඔහු වයසට ගිය කාලෙකදී කාටවත් බරක් නොවී ජීවත් වෙන්න අවශ්‍ය මුදල සහතික කරගත්තා. 9 වෙනි පියවර. 9 වෙනි පියවර විදිහට ධනපාල ක්‍රිප්ටෝකරන්සි සහ ඩිජිටල් වත්කම් ගැන ඉගෙන ගත්තා. ධනපාල කියන්නේ කාලයත් එක්ක වෙනස් වෙන කෙනෙක්. ඔහු බිට්කොයින් වැනි ක්‍රිප්ටෝ මුදල් ගැන අධ්‍යයනය කළා. හැබැයි ඔහු මේකට දැම්මේ එයාගේ මුළු ආයෝජනවලින් 2% වැනි ඉතාම කුඩා මුදලක් විතරයි. ඇයි ඒ? මොකද මේක ඉතාම අවදානම් සහිතයි. සල්ලි දෙගුණ වෙන්න තියෙන ඉඩ වගේම බිඳුව වෙන්නත් ඉඩ තියෙනවා. ධනපාල මේක කළේ අමතර අවස්ථාවක් විදිහට විතරයි. ඔහු කවදාවත් තමන්ගේ අත්‍යවශ්‍ය සල්ලි මේකට දැම්මේ නැහැ. 10. දැනුම self investment. අන්තිම වගේම 10 වෙනි පියවර තමයි වටිනාම ආයෝජනය. ඒ තමයි තමන් වෙනුවෙන් කරන ආයෝජනය. ධනපාල හැම මාසෙකම තමන්ගේ දැනුම වෙනුවෙන් මුදලක් වෙන් කළා. ඔහු අලුත් පොත් කියෙව්වා, මූල්‍ය කළමනාකරණය ගැන පාඨමාලා කළා, අන්තර්ජාලය පාවිච්චි කරලා අලුත් දේවල් ඉගෙන ගත්තා. ධනපාල කියන විදියට ඔයාගේ සාක්කුව හිස්සුනත් ඔයාගේ ඔළුවේ තියෙන දැනුම කාටවත් හොරකම් කරන්න බෑ. ඒ දැනුම තියෙනවනම් ඕනෑම වෙලාවක ආයිත් සල්ලි හම්බ කරන්න පුළුවන්. තමන්ගේ නිපුණතා වැඩි කරගන්න එක තමයි ලෝකයේ තියෙන වැඩිම ප්‍රතිලාභ දෙන ආයෝජනය. ඉතින් අද අපි ධනපාලගේ ජීවිතය ඇසුරෙන් ආයෝජන වර්ග 10ක් ගැන කතා කළා. ධනපාල මේ මට්ටමට ආවේ දවසින් නෙමෙයි. ඔහු පටන් ගත්තේ පොඩියට. අද ඔහුට නිදහසේ ඉන්න පුළුවන් වෙලා තියෙන්නේ ඔහු එදා ගත්ත නිවැරදි තීරණ නිසා. ඔබත් අදම හිතන්න. ඔබත් ධනපාල වගේ මූල්‍යමය නිදහසක් බලාපොරොත්තු වෙනවා නම් අදම ඔබේ පළමු ආයෝජනය පටන් ගන්න. ඒක රුපියල් 1000කින් වෙන්න පුළුවන්. හැබැයි ඒ ගන්න පියවර තමයි ඔබේ අනාගතය තීරණය කරන්නේ. ඔබට සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. ජය වේවා.